හෙලෝ යාළුවනේ, ඉතින් කොහොමද ඔන්න අදත් අරන් ආ ඩේස් ඔෆ් සිනුක අලුත් මලුත් ව්ලොග් එකක්. ඉතින් මම පෝස්ට් එකක් දාලා තිබ්බත් කියුවෙන්නේ. ඉතින් කියුවෙන්නේ එක අද පෝස්ට් එක කියවන්න තමයි යන්නේ. එහෙනම් ඉතින් යමු වීඩියෝ එකට. හරි. ඉතින් මං කෙලින්ම මගේ පළවෙනි කමෙන්ට් එක කියනවා, ඔයාගේ හොඳම යාළුවා කවුද? මගේ හොඳම යාළුවා කීවොත් මම ගොඩක් ඉන්නවා. ඉතින් YouTube එකටත් උදව් කරනවා. ඉතින් එක එක ඒවාට ගොඩක් උදව් කරනවා ඉස්කෝලේ වැඩවලට. මං දෙතුන් දෙනෙක්ගෙන් කියන්නම්කෝ. ආකාෂ්, ෂෙවිනු, දිසස්, ජේනු, ලුසත් ඒ වගේ තව ගොඩ ගොඩාක් ඉන්නවා. මේ තුජලු මගේ එඩිටර් කෙනෙක් ඉන්නවා තෙනුල්, එයා. ඔන්න ඉතින් දෙවෙනි ප්‍රශ්නේ තමයි ඔයා යූස් කරන ෆෝන් එක මොකද්ද? මං යූස් කරන ෆෝන් එක තමයි ZTE Blade A73 මේ තියෙන ෆෝන් එක. ඩොලර් වල. ඔයා එඩිට් කරන ඇප් එක මොනවද? මං එඩිට් කරන්නේ මගේ එඩිටර්ස් කෙනෙක් ඉන්නවා, එයා එඩිට් කරන්න නම් Premiere Pro, මම එඩිට් කරනවා CapCut Pro. එක්කෙනෙක් දාලා ආයේ what's your school? My school Thurstan College Colombo. ඔයාට ගෙදර කියන නම මොකද්ද? ගෙදරට කියන නම චූටි පුතා. ආයෙ දාලා තියෙනවා ඔයාට YouTube channel එකක් කරන්න හිතුනේ ඇයි? ඉතින් හිතුනේ මුලින්ම මං පටන් ගෙන තිබ්බේ SL Games ට. ඉතින් SL Games එකේදී චුට්ට චුට්ට subscribers ලා වැඩි වුණා. ඒ වුණාට ඒක එතනින් පස්සේ නැවතුණාට පස්සේ ආයෙ කරා DM Technique. ඒ DM Technique එකත් හරි ගියේ නැති නිසා මම හිතුවා Days of Senuka YouTube channel එකක් කරන්න. ඒකෙන් තමයි එතකොට DM Technique කරද්දී subscribers ලා එකතු කරලා 150යි. ඉතුරු ටික අරන් ආවේ Days of Senukaගෙන්. ආයෙ එයා දාලා තියෙනවා ඔයා කොහොමද පටන් ගත්තේ? දැන් මං කිව්වනේ මුලින් ඉඳන් පටන් ගත්තේ, ඒ කියන්නේ ගේමින් චැනල් එකකින්. ඔයා යූස් කරන කැමරා, මං යූස් කරන කැමරා තමයි CyberShot Sony 5x zoom optical zoom එකකුත් එක්ක. ඔයාගේ සම්පූර්ණ නම මොකද්ද? 1 ස්කූල් එක, 3 වයස, 4 ගම. දැන් මගේ සම්පූර්ණ නම තමා සෙනුක උදාන් දම්මිරු ගමගේ. ස්කූල් එක තර්ස්ටන් කොලෙජ්. වයස 13යි. ගම රාගම වල්පොල. අනාගත බලාපොරොත්තුව මොකක්ද? අනාගත බලාපොරොත්තු ඉතින් එහෙම කියන්න හොඳ නෑ ඒක. ඔව් ඇත්තටම මම ගොඩක් හිතේ තියෙන මියුසිෂියන් කෙනෙක් වෙන්න. ආයෙ දාලා තියෙනවා ඔයාගේ ඉස්කෝලෙන් දන්නවද YouTube channel එකක් කරනවද කියලා? දන්නවා. ඔක්කොම දන්නවා, සෙක්ෂන් එක වගේ දන්නවා ටිකක්. මම එකක් කියන්නම්. Do you have a blah blah blah? ඔයා කමෙන්ට් එකෙන් බලන්න ඒක. මං කියන්නම්කෝ I not have a blah blah blah. ඔයාගේ බලාපොරොත්තුව මොකක්ද ඉතින්? දැන් මං කියවනේ. ඔයා තව වීඩියෝස් කරනවද? තව වීඩියෝස් කරනවද? ඔයාගේ මොන වගේ වීඩියෝද? චැලෙන්ජස් කරන්න ඕනේ. කී ඒවා තියෙනවා ඉතින් ගොඩක්. ඉතින් තව අහලා තියෙනවා කොහේ? ඔයා වැඩිපුරම ආදරේ අම්මටද තාත්තටද? ඇත්තට වශයෙන්ම කිව්වොත් මං වැඩිපුරම ආදරේ දෙන්නටම. ඉතින් මට එහෙම කරන්න බෑනේ. මොකද මගේ දෙමව්පියෝනේ. මං දෙන්නටම වැඩි දෙන්නටම ආදරේ. අහස තරම් නෑ ලෝකේ තරම් වුණත් ආදරේ මං අම්මට තාත්තට. අය දාලා හරි. තව එක්කෙනෙක් දාලා තියෙනවා ඔයාගේ ෆේවරිට් කාර් එක මොනවද? මං ඉතින් ආස කාර් තියෙනවා ඉතින්. මං ගාව තියෙන අපේ කාර් එක Hyundai Ion එක. ඉතින් ආයෙත් තව දාලා තියෙනවා උස කීයද බර කීයද? උස මං දන්නේ නෑ, බර නම් 40ක් තියෙනවා. උස නම් තියෙනවා හොඳට. ආයෙ දාලා තියෙනවා. හරි ඉතින් ඔන්න ඉතින් මගේ අන්තිම ප්‍රශ්න දෙක. ඉතින් අහලා තියෙනවා ඔයා මොකෙන්ද එඩිට් කරන්නේ? මං එඩිට් කරන්නේ ලැප් එකකින්. ආයෙ දාලා තියෙනවා දැන් මං සමහර ඉන්නවා දන්නේ. මොකද්ද වර්ගයේ ලැප් එක? ඉතින් අන්තිම ප්‍රශ්නේ ලැප් එකේ වර්ගය තමයි. වීඩියෝ එක ඉවර කරන්න වෙන වීඩියෝ ලයික් කරලා කමෙන්ට් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරලා දෙන්න. ගිහින් එන්න සුබ දවසක්..